හිත තිබ්බේ නැත්තම් කොහොමද අපේ අම්මලාට ඊයේ බලපු තැන අද මතක නැත්තම් මං දැන් හෙට අහනවා ඔයාලගෙන්. ඔන්න මං හෙට සාංචි කරලා සිද්ධ ගමන් අහනවා ඈ. උත්තර දෙන්න ලෑස්තිලා ඉන්න. දැන් අද කටපාඩම් කරගන්න හරි ලියාගත්ත ඒවා. ඈ මං අහනවා හෙට. එතකොට අද ඉතින් මගේ අම්මට කොහොමද මතක තිබ්බේ? ඒ රාමේශ්වරම් ඉඳලම ගිය ඔක්කොම ගමන් කල්කටාවේ අර බොටනිකල් ගාඩන් එකේ තියෙන අර ලොකු අර නෙළු පොලේ වගේ එක ගැන මතක තියෙන්නේ කොහොමද? අජන්තා එල්ලෝර සිතුවම් මතක තියෙන්නේ කොහොමද අම්මට? ඔය මාසේ බස් එකේ ඉන්නේ ඒ දවස්වල. ඈ? බස් එකේ ආවේ ටුවර් එක. ඔව් ඒක තමයි. ඒ බස් එකේ ආවේ ගියේ ඒ කාලේ රුපියල් 6000යි ඈ එතකොට ඒ අම්මට කොහොමද මතක තිබ්බේ? අම්මට ඔය වගේමනේ. අම්මට ඒ වෙලාවේ වයස මං හිතන්නේ ඔය ඔයාලගේ වයස ඉක්මවලා ඇති තමයි. මැදි වයසේ ඉක්මව. ඔව් මැදි වයසේ ඉක්මවලා.